Hi guys, welcome back to my YouTube channel. අද මං පොඩි ගමනක් යන්න හදන්නේ. මං හිතුවා ඔයාලට ඒක ව්ලොග් එකකින් ගේන්න. බලාගෙන ඉන්න කවද මං හම්බෙන්න යන්නේ කියලා. සුපුරුදු පරිදි අදත් පරක්කුයි ළමයි. දන්නවනේ ඉතින් මගේ වෙලාවට වැඩ කිරීමේ හැකියාව. මං කොණ්ඩේ බේරලත් නෑ. මේ බලන්න ළමයි වෙලාව. ඔහොම තමයි අපි 8ට එනවා කියලා කිව්වේ. ඉතින් දැන් වෙලාව සාර්ථක ලෙස 8:42යි. අද මගේ පරණ යාළුවෝ ටිකක් එක්ක තමයි මම යන්නේ ෂොපින්. මේ මෙයාවත් ඉතින් පොඩ්ඩක් එක්ක යනවා පවුනේ. තනියෙන් දාලා යන්න බෑනේ. අපි බලමු ඉස්සරහට මොනවද වෙන්නේ කියලා. මේ අපේ අනිත් මෝඩ යාළුවෝ දෙන්න තාම මග මේ මගේ මෝඩ යාළුවා ඉස්සර ඒ ලෙවල් එකවුන්ට් ක්ලාස් එකේදී හම්බෙච්ච. තව උඩ ඇතිනේ. ජීවිතේ මේ විදිහට ප්‍රාර්ථනා කාලය තුල දිව යනවා කල කී දේවල් පමණක් පසුපස වාගේ දැනෙනවා සෙවණැල්ලා. ළමයි අපි මෝඩ යාළුවෝ. මේ පුදුම ලෝභකමක් තියෙන මෙයා. දිව යනවා කල කී දේවල් පමණක් පසුපස වාගේ දැනෙනවා සෙවණැල්ලා. රියල් පිනුරි මේ ඉන්නේ. එනවා කැත්ත බලනවා වගේ. ඒක වැරදි. සිත කොළ වුණේද මෙතරම් ඒ දැනුම හැඟුම නොදනින් සඳරේ ගලන සඳරැක සීනුවේ. මේ අනිත් පැත්තට වීඩියෝ කරනවා කෙලින් කරගෙන ඉන්න කියනවා. මගේ මෝඩ යාළුවෝ තුන්දෙනා. මේ දෙන්න එනවා. ඒ ලෙවල් කාලේ යකෝ. එක වසරේ ඉඳන්. දැන් ඕවා දාන්න. මම නෑ මම බලා ගන්න බලා මේ තියෙන්නේ. ඒ ලෙවල් කාලේ ඉඳන් තිබ්බ පුරුද්ද තාමත් නැති වෙලා නෑ. අපේ මේන් ටාගට් එක උනේ ෂොපින් කරන්න දවසම. ඒ වුණාට අන්තිමට දවසම කරේ කන වැඩ. කමක් නෑ වෙන දවසක ආයි යන්න ෂොපින් පරක්කු වෙලා ළමයි අර මෝඩ කියන බස් ඇවිල්ලා අපිට බස් එකට නැගිටලා දෙන්නෙත් නෑ. ඒ නිසා අපි මේ ටයිම් පාස් කරගන්න ගෝල් ෆේස් එකට. ඔබ ගීයක් වී වසාන කාලේ සැඩ මාරුතේ නිවා. ළමයි පුදුම අකරතැබ්බයක් වෙලා තියෙන්නේ. මේ පුදුම ලක් එකක් අපිට නම් තියෙන්නේ. අර මෝදි කියන මනුස්සයා ඇවිල්ලා දැන් මේ අපිට කොහොමටවත් යන්න දෙන්නේ නෑ. විනාඩි 35ක් 40ක් විතර නේද? දැන් යනවා දැන්. කියපන් කියපන් කියපන්. බලන්න ළමයි පුදුම අසාධාරණයක් මේ. එන්න සීන් කරලා මෝදිට බෝම්බයක් ගහලා ඌ මැරුණා ඉතින් මොකද්ද වෙන්නේ? ඔක්කොම ආරක්ෂාව ඉවර නෑ. ඔව් මේ ට්‍රැෆික්. රයිට් ළමයි දැන් තමයි ගමන ඉවර වුණේ. අපි දෙන්න දැන් තමයි මේ ආවේ. මේ මෙයා මාව ගන්න වීල් එක ආවා. අයියෝ, මේ යාළුවෙක් හදාගෙන. මොකද මං කිසිම පාරක යන්න දන්නේ නෑ ඇත්තටම. බෝඩිමෙන් කැම්පස් එකටයි කැම්පස් එකෙන් බෝඩිමෙට විතරයි යන්න දන්නේ. දැන් මෙහෙට අවුරුදු උත්සවයට බ්ලවුස් එක ඒක ගන්න ගියා. කේකුත් ගත්තා. ඊළඟ ව්ලොග් එක අරන් එනකම් පරිස්සමෙන් ඉන්න ළමයි. මම අවුරුදු උත්සවය ව්ලොග් එක කරනවා. මේ ඒක මේකට පස්සේ දායිද කලින් දායිද දන්නේ නෑ. කොහොම හරි හෙට තමයි අවුරුදු උත්සවේ. ඉතින් ඒකට උදව් කරන්න යන්නත් බැරි වුණා. ඉතින්. ඔයාලා මේ ව්ලොග් එකේදී දකී මට නක් කර තැබ්බේ අද. ඔන්න ඉතින් මේ මනුස්සයා මාව වීල් එකේ ගන්න ආපු නිසා හොඳයි. නැත්තම් මං අතරමං. නැත්තම් මෙලහට මාව මේ කවුරු හරි උස්සන් ගිහින්. හොඳ වෙලාවක් නම් මේ පොත්තල මේ අපේ බෝඩි මේ අනිත් එක්කෙනා බත් එකක් ගෙනල්ලා නැත්තම් මේ ඇත්තට මහන්සි වෙලා ඇවිල්ලා උයන්නත් වෙනවා. හොඳ හරි බෝඩි මේ හැටි ගණන්. අනේ බෝඩි මේ හැටි නම් ගණන් ගන්න එපා. අස් කරේ නෑ මාසෙකින් මේ මට දැන් මේ පුදුම බඩගිනි මට කලන්තේ වගේ. මේ අංක දැකපු ගමන් එක පාර හරි හොඳ. සිහින රසේ තිවුරා කියා.